අයිබෝන් වෙනවනේ අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නනේ කොහොමද Word document එකේ ඔයගොල්ලන්ගේ page එකට color එකක් add කරගන්නේ කියන එක. ඉතින් ඔයාලට පුළුවන් design කියන එකට යන්න. මෙතන උඩින් තියෙන table එකේ design කියන එකට ගිහිල්ලා අර මෙන්න මේ අන්තිම වගේ දකුණට පැත්තේ තියෙනවා පේනවා ඇති page color කියලා. page color කියන එක වල තියෙනවා add a splash of color to your document by changing the color of page. ඉතින් මෙන්න මෙතන ගිහිල්ලා ඔයාලට කැමති color එකක් මෙන්න මේ විදිහට add කරන්න පුළුවන්. මතක තියාගන්න ඔයා document එක සාමාන්‍ය Word document එකක ඔයා color page එකකට යන්නේ නැත්නම් ඒ කියන්නේ color ගහන්නේ නැත්නම් color print out එකකට යන්නේ නැත්නම් color එකක් add කරන්න එපා. එහෙම වුණොත් normal print එකේදී ඔයාට කළු පාට තිත් තියෙන කොලයක් තමයි ගන්න වෙන්නේ. ඒ හින්දා ඔයාලට පුළුවන් just සුදු පාට කොලෙම යන්න. ඉතින් තව ඕනනම් මේකට watermark එකක් add කරනවා නම් මෙතනින් පුළුවන් ඔයාලට watermark එකක් add කරන්න. මෙන්න මේ කැමති එකක් down copy වගේ දෙයක්. එහෙම නැත්නම් custom watermark එකක් ඔයාලට කැමති එකක් හදලා මෙතනින් දාන්න පුළුවන්. custom watermark ගිහිල්ලා ඔයාලට පුළුවන් ඔයාගේ කැමති watermark එකක් ඔයාගේ නම හෝ ඔයාගේ ගම හෝ මොකක් හරි එකක් මෙන්න මෙතන ගිහිල්ලා no watermark නේ text watermark ගිහිල්ලා select කරලා ඔයාලට පුළුවන් මෙතනින් text එකක් select කරන්න. මම මෙතන දාන්න computer with cache කියන එක දාලා අපිට පුළුවන් තමයි මෙතන ෆොන්ට් එක ඕනනම් වෙනස් කරන්න. කැලෙමෙන් ලයිට් දානවා. මෙයාවත් අපිට ඕනනම් වෙනස් කරන්න පුළුවන්. මම මේකේ නිල් පාට දාන්න. ට්‍රයැන්ගල් තියෙන්නේ. apply. okay. plus. ඉතින් මෙන්න මේ විදිහට වඩ පුළුවන් පොඩක් ප්‍රැක්ටිකල් වෙනවා. මෙන්න මේ විදිහට දෙන්න පුළුවන්. තාත් එකක් මම මේකේ මොකද කියලා දෙන්න page එකට board එකක් දාන්න කොහොමද කියලා. මෙන්න මෙතෙන් ගිහිල්ලා ඔයගලන්න පුළුවන් මේ කොනෙම තියෙන්නේ design button එකේ page board එකට ගියා. ඊට මෙන්න මෙතනින් borders තියෙන විවිධ වර්ගයේ borders. මෙතනින් automatic color වෙනස් කරන්න පුළුවන්. මෙතනින් පුළුවන් ඔයාලට අවශ්‍ය change එක දෙන්න size එක කොච්චරද කියලා. මෙතනින් ඔයාලට දෙන්න පුළුවන් මොනවද මේකට තියෙන ප්‍රධානම කොටස් කියලා. ඒ කියන්නේ මේක box එකක් විදිහට තියෙන්න ඕනද, shadow එකක් විදිහට, 3D එකක් විදිහට, custom එකක් විදිහට. කැමති විදිහට දෙන්න පුළුවන්. එතෙන් තමයි apply all. මෙතන සාමාන්‍ය මෙතන document ගොඩක් තියෙනවා. මෙතන පේනවා home page එක කියලා මම එකක් පෙන්නනවා ඔයගලන්ට. මෙතනින් පුළුවන් ඔයාලට style එක කොහොමද මම style එක මෙන්න මේක තෝරගන්න. කැමති style එක පුළුවන්. මෙතන දීලා තියෙන එක style. අර custom style එකක් හදන්න මෙතන දෙන්නේ නැහැ මං හිතන්නේ. මෙන්න මෙතන තියෙන all document. මෙතන page borders වලට ගියොත් මෙතන තියෙන page border වලට ගියොත් මෙන්න මෙතනින් ඔයාලට පෙන්නන all document එක දෙනවද? only this section දෙනවද? first page only දෙනවද? ඕන එක. all document දෙනවා නම් first full page එකකින් නම් පල්ලෙහා page ඔක්කොටම මෙතන page 200ක් තිබ්බත් 300ක් තිබ්බත් ඒ ඔක්කොටම this section කියලා කියන්නේ ඔයා මේ section එකට විතරක් නම් වෙන්නේ. ඊට පස්සේ this section first page only. ඒ කියන්නේ මුල් page එකට විතරක් දෙනවා නම් ඒ විදිහට බදා ගන්න. ඔයාලට මේක පුළුවන්. ඉතින් මම මෙතනින් තෝරනවා මෙයාම තෝරලා apply කරනවා. ඒතර මෙන්න මේ විදිහට ඔයාලට select වෙනවා පේනවා. ඉතින් ඒකේ text bar එකකුත් මේ විදිහට තියෙනවා. ඉතින් ওই විදිහට තමයි ඔයා watermark එකක් page එකට color එකක් page එකට board එකක් දාන්න. ඉතින් ගොඩක් වැදගත් ඒ ඔයාලට මොනවා හරි කරද්දී විජිඩ් මේ වර්ඩ් එකේ ඉතින් තවදුරටත් තව මොන හරි දැනගන්න ඔයාලට අවශ්‍යතාවයක් තියෙනවා නම් YouTube channel එක subscribe කරලා තියාගන්න. වෙදයක් හම්බුණා නම් කමෙන්ට් එකක් දාන්න, share කරන්න, like කරන්න මතක කරන්න එපා.